විහිළු කරන එක නවත්තන්න මට බැංකු ණය තියෙනවා ගෙවන්න Udah pengen lah tiket buka no, pilih pasti mesti kita serah ambil hati ini. Mata kan kaya parah mewah dia rasa kasih ke tiket ganang kila, nanti mimpi saya kasih ke wina kau, ya lihat ya muna. Hari ini pilih pasti sheet ke wina, tapi di saya kasih ke hontar pena wani. Ani kita ingin apa kiwi nani wala deh, masih temen ngekia lah. Kau rani mana hari kiwa deh, mana namanya lo kalau bani sakit hunne. Ani mamat supir wira kunana. Ya kurang deh, hamba dah mahambe nih serah sih. Balan aku turun ke balda lah bagi lasan. Makanan turun ada kamu kali amat akhirnya. Aurut turun lagi fitrah turun dek ini. Ini dah dan sana link aku amat akhirnya. Kau memang malah jalan awal dek. Ayah. Kau yang kita uang nak dek. Fitrah ni memang betul yang kiwi smart. Tengah tarah ni ini dah bagi kuku boni. Bahasa tersandar saya. Kepadangan. Mahasa kesantan seri dong bersama Sadar dan Pilgandra. Pertama-tama Ringmaster. Pilgandra dan vertikal di pemimpin Tani Rodeng yang Tony. Esena metrasa jana kadeki mevida ganna. Onna. Ane agi mahaluku ya, ini mana hantar bi sosis ke sosis jenis segitu dengan orang ini dekalan itu balaga, nanti bayi lagi mana tu? Ya, wedding una itu mana? Anak ini masih nak orang saya kasih nangkara, kami malu hitam buku meukuno. Mami goril lewa kalim jakal di noni apa? Kohi di de. Mana kau yang game hati kamu na petrol poli me? Pilgana, hatta panas udinnya ne ubali. Mi face cut dekat mata dekala buru tuh ini apa? Mari wedding. Ida gas poli mesti hampir jekel lah. Oh, jodoh itu nang ayat terima hantar nang pisu. Oh, ini rasti aduh kahana melawak tak kini nanti. Rasti aduh nabi. Sebab ada gas poli makadi uah hamu ya hack. Apa ada dekel lagi number ini kan tipi. Kau ini tinggal bela kada kan tamat. Nego lantar lau ni. Ah, ini hehe. Selam, Vidjula Joker dan Karlie. Memang lebih kari had. Mee jokes ni, nona mesti wajar mee joker ada kalau perlu tu nanti. Benda balak kian. Eh, tapi malah agak kadit tel poli makuat gas poli makuat tinne beri unai manas. Man swimming class dek kiri ya. Kara kara bani nete ka. Studi, studi. Mesandar seni berwen nakaling. Supiri vira ini, mama obat arah dana kerana sahabagi wen nakiela. Wen mau kita buat ni me? Supiri bocah na sangrah ya da. Hari apa enna? Hari wale. Enna ngadita? Kebal mana tu anda? Sandar seni berai. Ego lan booking, api tu beli king. Ikan agak line balan ni muka dah yang ane gejar. Bocah na sangrah kerja sandar ini sangrah hari bangin mak ane ini mau. Vilambita, hei kau hei dah. Vilambita, tapi supiri biri orang ni, bayi. Supiri biri orang ni goleo. Apa itu macam ni? Bayi, yang, ye jadi yang. Eh, muka dah ni bayi batin ni. Hari bila yang ko? Arah sang dah hei, short tak dia lebih sama yang ni. Eh, apa? Oh, hei tengah macam ni, orang tu kalah kiri, hei mana satu mana sini boleh aku tambah dia lebih mana? Nee, orang yang nocer tanpa none, ohi mana randi lantai, mang ohi randi lantai, hindu me sangka hair short tak dia lebih sama mana menteri elia ni ane tu, sangka hair mang ini.
මේ අර හිටපු ජෝකර්නේ මාර ඩ්‍රෙසින් රූම් එකක්නේ ආව් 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 බොරු කියන්න ඕනේ නැහැ නේ ඔයා තමයි හොඳටම කලේ ඕ මෙතන මොකක් හරි මන්නු දන්න කොකිස් සච්චුවක් වෙනවා පුතේ කොහොම හරි කරලා මේක හොයාගන්න වෙනවා මනස්කාන්ත මොකක් හරි ආඩපාලි යන්න කැකුළු දෙයක් වෙනවා මෙතන එහෙම නේද යාළුවනේ මොන විකාරයක්ද මං තනියමනේ කියවන්නේ ආරාධනය පිළිගත්තට බොහොම ස්තුතියි. හැබැයි ඔබලොන්ට කියන්න කනගාටුයි ඔබලොන් හරීම අවාසනාවන්ත තත්ත්වයකට. ඒයි කවුද ඒ කතා කරන්නේ? මං මෙහෙ ඉන්නේ. හලෝ, මම තමයි රින්ග් මාස්ටර්. ඔයාලා මගේ උගුලට අහුවෙලා ඉවරයි. කවුද බලේ මේ අඟුටු මිත්තා? මේ මනුස්සයව සාක්කුව දාගෙන අරගෙන යන්න පුළුවන්නේ? නවත්ත ගන්නව හිනාව. ඔයාලා මගේ හැටි දන්නේ නැහැ තාම. මට මරු මුස්සු උපාධියයි දුෂ්ට උපාධියයි දෙකක්ම තියෙනවා. ඒ විතරක් නෙවෙයි, මෝහනය. මෝහනය කරන්නත් පුළුවන්. දැන් ඔයාලා හැමෝම මෝහනේ වෙලා ඉන්නේ. මේ මොකද බලේ මෙතන මේ වෙන්නේ? දෙගිරි දෙකක් තරම් උස නැහැ. උනට කොහොමද මිනිහගේ වැඩ? ඔන්න මනස්කාන්ත පුතේ, මෙතන නම් මොකක් හරි අමුතු දෙයක් සිද්ධ වෙනවාමයි. විචුලාල්, මේ ඇතෝ බැතෝ ටිකට අලුත් රස්සාව ගැන ඔයා කියලා දෙන්න ඕනේ. හරි, ජෝකර් නම් අරපු අතක් නැහැ, විචුලාල්ම තමයි. එතකොට රින්ග් මාස්ටර් යාට කතා කරත් විචුලාල් කියලා. විචුලාල්ගෙන් අහලම දැනගන්න වෙනවා මෙතන මොකද වෙන්නේ කියලා. නොනවති, ඔයාට ස්ක්‍රිප්ට් එකේ ඩයලොග් අඩුයි කියලා මැද්දෙන් පැනලා මොනව හරිම කියවන්න එපා අප්පා. බලන මිනිස්සු කම්පියුස් වෙනවා. තේරුණාද? ඉගෙන ගන්න. අල්ල ගන්නවා. ඔව්. Good morning, චුටි පැටියෝ. හොඳට නිදාගත්තද? හනේ ඔව්යි, සෑහෙන නිින්ද ගියා. මාර නිින්දක් ගිහී. මට කොහොමවත් හොඳ නිින්දක් අවශ්‍ය වෙලා තිබ්බේ. ඈ මොනවද අප්පා මම කියන්නේ? කාටද මම මේ කතා කරන්නේ? රින්ග් මාස්ටර් මගේ යාළුවන්ට ඔහේ මොකද්ද කරේ කියනවා. හා කසිකපල් අණ්ඩපාල සමූපකාර කොට අඟුටු මිට්ටෝ. ඔයා මට අඟුටු මිට්ටා කියලා කිව්වද? මේක තමයි මට අද දවසේ හම්බෙච්ච වටිනාම දේ. විලම්බිට මොකද්ද ඔහේ ඔය කරන්නේ? මම මේ බොම්බේ මට එකට. ඔහේ මොහන වෙලා ඉන්නේ. මොන සිමෙන්ති කොට්ටියද ඔහේ මේ කියවන්නේ? මෙහෙ කොහෙදන්නේ? මොහිනී මොහිනී ඉන්නේ සෝනේනේ. විලම්බිට කෙල්ල දෙන්නත් බේරගෙන මෙතනින් පයින්න ඕනි. හැබැයි ඔක්කොටම කලින් මේ ටික ඉන්ස්ටග්‍රෑම් ස්ටෝරිස් දාන්න එපයි. හොඳයි රින්ග් මාස්ටරයෝ, ඔහේගේ සෙල්ලම අදින් අවසානයේ චිතක් නිමි. හොඳටම ඇති, දැන් මේ නාටකම නවත්තනවා. දැන් වෙලාව තමයි ඔයාලව අල්ලගන්න වෙලාව. එහෙමද? කවුරුවත් දොර බ්ලොක් කරේ නෑනේ. අයියෝ, පහර දෙනවා. මේ ඇංගිලේ ඉන්න තැන නම් මට නම් එච්චර සෙට් නෑ අප්පා. අනේ මේ හැම එකටම ගැග් බැග් ගන්න නැතුව ඉන්නවද? මෙතන එච්චර අවුලක් නෑ. පොඩි කරකඩක් නම් එනවා. ඔයිට වඩා ගඳවල ඉවසෙ තියෙන ගෝමනෝද? කොහමද වැඩේ? ගිහින් අල්ල ගන්නවා. දැක්කද අරදින අපිට අතවරනවා. තරගුට්ටක් වෙන්න වරාලයක් කඩා මහත් දෙන හතරේ වතුර හැංගි මුක. දැන් දෙන්නම මගේ අතේ. කොයිපා මනසන්ඩිය බියනවන්න මෙන්න මෙහෙ ඉන්න.
තනක් නොතනක් නැතුව ඔය වැඩේ කරන්න එපා යෝදිය. මම අන කරනව නවතින්න කියලා. කාටවත් බෑ රින් මාස්ටර්ව පරද්දන්න. මේ බටන් එකේ මොකද්ද වෙන්නේ කියලා මට මතක නෑනේ. නෑ මොන ඩිංගි බෝට්ටුවකට මෙහෙම බටන් හදනවද මන්දා මෙලෝ රහක්. ආ එළව ගිහින් මෙලෝ ආව වගේ. මිලා ඔය ආයක කරා. මගේ සකස් එක විනාශ කරාට ඔයටත් කිවන්න බෑ. නියෝද බෝට්ටුව පිටිපස්සේ හයි කරලා නියෝ මෝටරේ. දැන් ඉතින් ඕගොල්ලන්ට සතුරු විදිහ ආපව ඕගොල්ලන්ගේ සාමාන්‍ය ජීවිත හම්බෙච්ච එක ගැන. ඇත්තටම මොහොනිට නම් මං එච්චර කැමති නෑ. හැබැයි ඉතින් අනිත් ඒවා නම් අවුලක් නෑ. අපි ළඟ තියෙනවා ඔයාලට හිතා ගන්නවත් බැරි සැලැස්මක්. මොකක්? ඔව්. අපි කැමති මේ සර්කස් එකේ නතර වෙන්න. දැන් ඉතින් අපිට ඕනේ මේක කරගෙන යන්න කෙනෙක්. මමත් මේ රස්සාවක් හොය හොය ඉන්නේ යන්නේ. හැබැයි එක කොන්දේසියක් තියෙනවා. මොහොනේ කරන්න බෑ. හරිද? බලමු අනේ මොන හරි කරලා බලමු. ඕ මොහනේ උනා. තනි තරි ගරි තනි වි තනි ද මනස්කාන්ත විලම්බීත ගෝලපුරේ ගෝලපුරේ. මේක තමයි මං මෙච්චර කාලෙකට කරපු පිස්සු හැදෙන සුපිරි නපුරු නිර්මාණය. ඔව්. කොල්ලනේ ඔය කම්මලිකම පැත්තකින් තියලා ටිකක් නැගිටලා බලන්නකෝ. ඕ යේ. ඕ මොකද්ද? ඩඩා. මොකද නෙමෙයි. ඇයි දරුවෝ මේක කූඹි ෆාම් එකක්නේ. එහෙනම් ඔයගොල්ලෝ විනෝද වෙන්න මම මගේ රහස් කාමරයට යනවා. මං කිව්වනේ රහස් කුටියට. මං කිව්වේ රහස් කුටිය. මතකයිනේ? මේක ළඟ තියාගෙන පරිස්සමෙන් ඉන්න ළමයිනේ. සමහර විට ඔයාලට කම්මැලි හිතේ. මරණ කම්ම. ඒ විලා මේ අයිලා පලමෙන්තිර ප්‍රයෝජනේ මොකද්ද? දන්නේ. මන් දන්නෙත් නෑ. ඇටි හලෝ. S2 ලෙෆ්. විලම්බිත. ඔහෙට ෂුවර්ද මේක දැන් කන්න පුළුවන් කියලා? නැත්තම් මගේ පුස්තකයේ පරිශීලනය කරත් ඔහෙට තේරෙයි. ඔබට ප්‍රශ්න නම් කන්නේ ශ්‍රීමත් විලම්බිත වන්නියාරච්චිගේ නව කතාවක්. ශ්‍රීමත්. අපේ පියා පපටන් තෙල් දාච්චිර දාන්නේ තොන්න ඔහොම තමයි. හා දාන්න දාන්න. ඔව් මේ අවස්ථාවේදී පන්දු උඩින් පැමිණෙනවා මම දුකද යන්නේ අම්මේ. මනස් මේ අහන්නකෝ. මගේ ඇහැ පැත්තේ බොම්බෙලි කරවල ගදක් කියලා මොකක් හරි සීන් එකක් වෙලාද දන්නේ නැහැ. පොඩක් බලන්නකෝ ඈ. ආ හරි හරි එපා ඈ හරි එන්නේ. ආ විලම්බීතගේ ඇයි කූඹි ෆාම් එකක් දාන් ඉන්නේ? කූඹි ෆාම් එකක් ඒක අලුත් ස්ටයිල් එකද? මෙන්න බලේ මගේ වුණ මටම පේනෝ. මං හිතන්නේ අපි මේ සතුරුන්ට දැහැින කරදර කරා නේද? නැද්ද? මොකද්ද මේකේ වෙන්නේ අප්පා? ඒක දිහා බලන් ඉන්න තියෙන්නේ. අයියෝ මනස්. කූඹි එකතු වෙලා ගෝල හදන දිහා බලන් ඉන්න තියෙන්නේ. මොකක්? මහා මොඩියෝ දෙන්නේ අපි අමුවනේ. දන්නවද මනස්? කූඹි කියන්නේ මහන්සියලා වැඩ කරන සත්තු జాතියක්. ඔයාලට උනත් ඒකෙන් ඉගෙන ගන්න දේ තියෙයි මං හිතන්නේ. ගෙදර ගිහලා භූමිදල් ටිකක් දාලා මේක පුච්චලා දාමු. භූමිදල් නැහැනේ මහත්තයා. මේ ඇත්තටම අවුරුද්දට කැවුම් හදන්න ගෙනාපු තෙල් ටිකක් අද ඉතුරුලා නැද්ද? ඔහේ දන්නවද මනස්කාන්තේ ඔය වැඩක්? පියයි මායි දෙන භූමිදල් පොලිමේ හිටිය දවස් 3ක් විතර ඒ උනට මෙලෝ වැඩක් උනේ. අන්තිමට පොලිමේ මානව ධර්මතා අපෝ නිර්වචනය කරයි. අලියක් ගිහිල්ලා පොලිස් අංකල් කෙනෙක්ගේ තුවක්කුව කුස්සගෙන ආවා. ඒකේ වැඩක් අමුද? මොකක්? මේ තියෙන්නේ වාටේ. හරි හරි පොඩ්ඩක් වැරදුනා. අර පොලිසියෙන් ගල් කරපු තුවක්කුව ප්ලාස්ටික් එකකේ හින්දා මම ඒක විසික් කරලා ඔයාලගේ දිරින් ඔක උස්සන් ආවේ. මේක හදලා තියෙන්නේ මොන්ටි විකටඳුන් තරඟ වලට ගියාම අර දිගම රැවුල තෝරන එකෙන් දිනන්න. උපාසකම්මල පොයට සිල් ගන්න ගියාම හාමුදුරු කියන ඕන මේකට සාදු කියනවා වගේ මොනෝ හරිම දෙයක් කරන්න නැතුව අපි මේ කූම් ෆාම් එක දිහා බලාගෙන පොඩි ආතල් එකක් අල්ලන් ඉමු. මොකද කියන්නේ ඔය? කියනවා කුලම්බීට. ඈ?
වැරදි දැනට වැදුනේ. අවුලක් නැහැ ඊළඟ පාර අපි සයි එකක් දෙමු. අපි දෙන්නගේ සමයන් හින්දා මෙහෙම වුණා කියලා නම් කියන්න එපා හොඳේ. කියනවා බලන්න මේ යෝධ කූඹියගේ මොලකාරය දෙන්න මොනව හරි දන්නවද? ආ අපිට විශ්තුදානේ what i talking nonsense. අයියෝ මන්නේ නෝ. හරි අපි තමයි කරේ පොඩි මිස්ටේක් එකක් උනා සෝරි තියා මොකද්ද අපි කියලා කිව්වා මේ මට නිකන් අපුතු චෝදනයිල්ල කරන්න ලෑස්ති වෙන්න එපා හරිද නෝටියා හරි ඉතින් මිනිසුන්ගේ අතින් පොඩ්ඩක් ඩාං වෙනවා ඩෝං වෙනවා එහෙම තමයි ඉතින් මිනිස්සු අපිට දානවද විතර කොත්තු 4යි බර්ගර් 4යි ඊට පස්සේ මේ ටී 2යි සීනි අඩුවෙන් ඈ ඔයරටම ජෝක් එකක් වගේ මේනවද? එහෙනම් වෙන මොනවද කන්න තියෙන්නේ? හා ඔයරට බඩගින්න නැද්ද අප්පා? සීන්දාල් දීපු වතුර ටික කටේ වතිලා නැහෙනි. මගේ රත්තරනේ. බඩගින්න කියලා කියන්නේ මට තියෙන පාරම්පරික රෝගයක්. හැබැයි එහෙමයි කියලා බඩ පිරෙන්නේ කියලා කොමඩ් එකට හොම්බ දාගෙන වතුර බොන සිරිතක් නැහෙනි මහත්තයෝ නේ. කොමඩ් එකේ වතුර බොන වෙලාවල් තියෙනවා. එහෙමයි කියලා මම බඩගින්නට ලැත් වතුර බොන මිනිහෙක් නෙමෙයි. මටත් හිතෙනවා දැන් මේ කූඹින්ට මොනව හරි කරලා හිටිනම් හොඳයි කියලා අම්බෝ තනි තනි කරි තනි වි තනි ද මනස්කාන්ත විලම්බිත කුල පුරි හරි අම්මෝ තරපොට්ටයි මේකට තමයි මේ මානෙල් කුරුණ කියලා කියන්නේ. මානෙල් කුළුණ මානෙල් මලසේ ආයි පිපි කොයිලඳුනේ පෙම්සිනා. මේක හදලා තියෙන ලෝකේ බලවත්ම තාක්ෂණයක් වෙන R&D කියන තාක්ෂණෙන්. ඒ කියන්නේ රෙදි නැතුව දුවන්න කියන තාක්ෂණෙන්. මේකෙන් අද දෙනවා කූඹි සෙට් එකට රෙදි නැතුව දුවන්න. හොඳයිනේ වැඩි. මට පිස්සුද මේක අත්කාචියක් වගේනේ. ඔව් හරි. ඒක ලොකු අත්කාචියක්. එච්චරයි. එන කණ්ඩායම උතුර දකුණ බලා වමට පහර දෙනු. මොකක්ද නැ වෙන්නේ? මෙලෝ සංස්ථාව පේන්නේ නැහැ අපමට. හා මං හිතන්නේ වැඩි හරිද වනේ මං දන්නේ. මං ඕගොල්ලන්ට දෙනවා අපේ අම්මා YouTube channel එක බලාගෙන හදාපු අලුත්ම අලුත් කොණ්ඩ කැවුම් මැකරෝනි noodles එක. මේකට මීපාසලම් පොඩ්ඩක් දාලා තියෙන කූමින්ට දුන්න නම් වැඩේ කොට. Hello my dear friend රෙන්ඩෙන්ඩ කණ්ඩ වාංග වාංග this is my පාරම්පරික hotel is a very beautiful place okay? කෑවෙ හැටිය නන්නතරම්. මංජාරි මංජාරි ජීබෝ කමේ බාන කමෝ දෝස්තනේ මරේ ෆා. මේ ගොබ්බසේනේ මං අමාරුවේ ඉංග්‍රීසි ටිකක් පටලලා ගේමක් ගහගෙන යනකොට ඔහෙ මෙතන හින්දි කියවනවා. පිස්සුද මන් දන්නේ මං යන්ද ඔහෙට. මොකක්? ඒ ස්පැනිෂ්. මං නම් හිතන්නේ මේක හරියයි කියලා. පොඩ්ඩක් ඉන්නකො මැඩම්. අද වාත මල්ටිබැරල් ප්‍රහාරයක රස විඳීමේ අවස්ථාවක් ඔබට නොමිලේව ලබා ගන්න. රෙවුලකින් ගන්නවා. ඕකේ මේ වැඩේ හරියන්නේ නැහැ පුතා. ඒනි රජිනද අප්පා. හායි. ඔය ඕන රජිනා මගේ තට්ටේ වශී වෙනවනේ. හිත තට්ටේ වෙනන්න හොඳ නැහැ. ඔය තියන්නේ කජු බුලන් වගේ. මෙයා තමයි මෙතන රජින. පොතේ හැටියට රජින නැතුව ගමේ කට්ටිය කොහෙවත් යන්නේ නැහැ. හරි මෙහෙම වැඩක් කරමු. නොනවති කවුද අනිත් එක්කගෙන ආව මේ නය නයි ගිහිල්ලා රජිනව පැහැර ගන්න. විලම්බීත ඔයා ගිහිල්ලා කූඹින් වරන්ගෙන ඉදිරියට මම බලා ගන්නම්. හරිනේ. ඒකද ඔයාගේ මහලුකු plan එක. ඔයා ගිහින් නිදාගෙන ඉනකන් අපි වැඩ කරන්න ඕනේ.
ඕනි. හැටියන් දැන් අන්තිමට හරි ඔයාලට තේරුණා මං කියපු දේ. විලම්බීට කෝයා කියන්නේද ඔයාගේ වැඩේට? විලම්බීට? හරි හරි බ්‍රදර්ස් විලම්බීට ඉස් ඔන් ද වේ ඕකේ? අවු. අපි වැඩේ කළා. අපි රජිනව ගෙනාවා. දැන් ඉතින් තියෙන විලම්බීටගේ රාජකාරිය. ඇයියා කොල්ලී දාල පැල්ල දුවන්නේ? ඇයි රජින කියලා වෙනම කෙනෙක්ද? එයාට උනත් බඩේ අමාරුවක් හැදෙන්න පුළුවන් නේ. ඔයාලා හිතන්නේ රජිනට බඩේ අමාරුව හැදෙන්නේ නැහැ කියලාද? හා මේ නෑ යඩත් හැදෙනවා. මං කියන එක පිළිගන්න. බේර ගන්න. බලන්නකෝ මල් අස්සරට ගේම ගහගෙන යනකොට ඊයේ කාපුව වැඩ කරන්න ඇවිල්ලා පොඩ්ඩක් වැඩේ ජෝන් පාස් උනා දෙයි හැමතුරට ඒ හැනේ. මගේ පස්සේ එන්න. මනස් ඔයාට කොච්චර වේගෙන් දුවන්න පුළුවන්ද? විලා ඔයා දැන් කූඹිටි කව එක්ක එන්න ඊට පස්සේ අපි දොර වහමු. එන්න. හරි හරි හරි. හා මොකද කිව්වේ? ඒකකොට මට මොකද වෙන්නේ? අනේ අපි ඒක සල්ලු කරන්න බෑ. මේමයි කියලා ඉන්න ඕනේ. මේ excuse me. හලෝ. හැබැයි මට තව ප්‍රශ්නයක් තියෙනවා. රජිනයි කොල්ණිය දාලා ගියේ. අනික සතුටින්. මේ හලෝලා. කූබිටික මාව රාත්‍රී භෝජනයේට ගන්න කලින් අනේ මේ මාව එළියට ගන්නවා. හලෝ. මේකනේ වැඩි. එයා කොළණිය බදන් හිටියා කියලා යාට වැසිකිලියක් හම්බ වෙන්නේ නෑනේ. ඉතින් එයා යාට ඕන දේ හොයාගෙන ගියා. ඇත්ත කතාව ඒක. එහෙනම් එයා සතුටින් ගියපෙක පුදුමයක් නෙවෙයි. මේ කූමිලා හෙනව මෝඩයි. ඇත්තටම මෝඩ කූමියෝ. මට බඩු හරි වගේ ටග්ගල් අන්තිම කැමති පත්‍රේ දීලා ෆොටෝ එකක් WhatsApp දාන්න ඕනේ. මේ ලොකු උන්නේ නැහැ නිකන් සයිඩ් එකේ තට්ටු දාන්න තෝ කිරිම කතාවට එනවද? දැන් ඔහෙල ඔය ගෑරු උප්පරන් ඇවිල්ලා තියෙන මාව කන්න හිතාගෙන දැන් මහත්තයෝ. මාව ගෑවත් ඕගොල්ලන්ට නැතිලි නැහැදී. මේ දවස්වල මෙහෙතුත් නැහැ මහත්තයෝ පිස්සුද හොයිට. අනේ!